Welcome to eBay channel. Do not get flag. eBay එක ඇතුළේ flag වෙන්න එපා. According to Trackerbot. Trackerbot කියන විදිහට ඒගොල්ලෝ eBay එක ඇතුලේ location multiple location එක එක විදිහට දානකොට මේක tend to get flag. මේක දැන් මමත් කියලා දීලා තියෙන විදිහට දැන් අපි ලංකාවේ item එකක් දාලා ලංකාවේ item එකක් දාලා අපි චයිනා වලින් යනවා නම් ඒක වැරදි. right එතකොට මේක වැරදියට තේරුම් ගන්න මේක හරියාකාරව තේරුම් ගන්න මේක ගොඩක් අපිට යූස්ෆුල් වෙනවා ඇමරිකාවේ ඇතුලේ ඒ කියන්නේ ඇමරිකාවේ ලොකේෂන් එකකින් යවනකොට USA එක තැනකින් යවන්න පුළුවන් විදියට ඒකට සොලියුෂන් එකක් විදියට තමයි මේ ඔප්ෂන් එක ඒගොල්ලෝ දීලා තියෙන්නේ එතකොට අපිට US ස්ටොක් එකක් තියෙනවා නම් අපිට US ස්ටොක් එකේදී ඒක බලන්න ඕන විදි ඒක බලන්න ඕන මේ ඒක රෙක්ටිෆයි කරන්න ඕන විදි eBay එකට අන්න එතන සොලියුෂන් එකක් විදියට තමයි මේක Trackerbot එකෙන් දෙන්නේ අපිට ඒක කොච්චර දුරකට යූස් කරන්න පුළුවන්ද කියන එක different locations එතකොට multiple locations තියෙනකොට US එක ඇතුලේ multiple location තියෙනකොට අපිට අපි ගොඩම ෆ්ලොරිඩාන දාන්න කියන්නේ මමත් එහෙමනේ right එතකොට එහෙම දානකොට අපිට එක තැනක තියෙන ටික කොහොමද multiple location තියෙන තැන එක තැනකට දැම්මම දැන් ඇමරිකාව ඇතුලේ කෙනෙක්ම දන්නවා දැන් අපි ලංකාව example එකට ගත්තොත් කොළඹ ඉන්න කෙනා දන්නවා ලංකාවෙන් කොහෙන්ද එන්නේ කියලා බහන්නේ මොන අනුරාධපුරේද පොළොන්නරුවේද ඔක්කොම දන්නවා. එතකොට USA වලත් නේ USA ලොකේෂන් එක ඇතුළේදී ආ දැනගන්නවා right. මම ෆ්ලොරිඩා වල ඉන්න කෙනෙකුට මට කොහොමද එහෙනම් එන්නේ මේ මොනවාද නිව්යෝක් වලින්. ඒ කියන්නේ අපි වැරදි ලොකේෂන් එකක් මේව කරලා තියෙන්නේ. එතකොට අපි හරි ලොකේෂන් එක හරියට රෙක්ටිෆයි කරගන්න පුළුවන් මේ දීලා තියෙන පොඩි ටූල් එකකින් මේක ගොඩක් අර US ස්ටොක් කරනකොට නම් තමයි වැදගත් වෙන්නේ. එතකොට මේ චයිනා වලින් මේව කරනකොට මේ ඔප්ෂන් එකට යන්න එපා. එතකොට මේ වෙන්නේ කෙලින්ම මල්ටිපල් ලොකේෂන් කොහොමද ෆ්ලැග් වෙන එක. ඉතින් eBay එක අපි ගොඩක් දන්නවා accounts flag කරන එක කියන්නේ suspend කියන තැනට නෙමෙයි මුලින්ම යන්නේ flag වෙනවා කියන්නේ impressions අඩු වෙනවා research කරන මේ views ප්‍රමාණය අඩු වෙනවා clicks එන්නේ නැහැ අන්න එතකොට තමයි අපිට තේරෙන්නේ හොඳට sell වෙගෙන යනවා drop වෙනවා ඉතින් මේක පොඩි key fact එකක් පොඩි solution එකක් දීලා තියෙන්නේ හැබැයි ඒක හරියටම use කරොත් හරි wisely use කරොත් ඇත්තටම ගොඩක් දේවල් කරගන්න පුළුවන් ඇමරිකාව ඇතුලේ stocks ටික තියෙනවා නම් මේ example එක බැලුවොත් Amazon fulfillment center එකේ US එක ඇතුලේ තියෙන warehouse ටික තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ blue color වලින් තියෙන්නේ warehouse already තියෙන ඒවා. ඉතින් මේ තැන් වලින් අපිට rectify කරගන්න පුළුවන් Trackerbot එක හරහා එතකොට eBay එකෙන් හිතෙන්නේ right. මෙන්න මේ warehouse එකෙන් තමයි වන්නේ. මේ house එකෙන් තමයි යන්නේ. ඉතින් මේක ඇත්තටම අර අපි කරන්නේ Shanghai store එකක් තියෙනවා කියලා dropshippers ලා විදිහට අපි ලංකාවේ හිටියත් කරන්නේ Shanghai වල. හැබැයි අපි ඇත්තට දැකලා නැහැ Shanghai වල තියෙනවද නැද්ද කියලා. ඉස්සර mainland දාගෙන කරලා තියෙනවා. Hong Kong දාගෙන කරලා තියෙනවා. right. එතකොට ඒ වගේම තමයි මෙතන මේ දෙන option එකේදී ඒගොල්ලෝ කියන්නේ right. ඇමරිකාව ඇතුලේ තියෙන ඇත්තටම warehouse එක තියෙන location වල තියෙන address එකක් දාගන්න කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. ඒක rectify කරන්න තමයි මේ tool එක use කරන්නේ Trackerbot එකෙන්. එතකොට ඒක useful වෙන්නේ හැම වෙලේම මතක තියාගන්න USA stocks තියෙනවනම් පමණයි. ඒක තියෙන එකම තමයි අපි දාගන්නත් ඕන. වැරදි විදිහට නෙමෙයි. එතකොට ඒගොල්ලන්ගේ eBay එකේ rectify කරන විදිහට ඒගොල්ලෝ දැනගන්නවා right. මේක USA වලින් කරන්නේ. එතකොට කවදාකවත් flag කියන තැනට වැටෙන්නේ නැහැ. flag තියෙන තැනට ඔයාලට එන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඒක rectify වෙන්නේ මේ review වෙන්නේත් නැහැ මොකද හරියාකාර location එකක් දාගෙන තියෙන නිසා solution එකක් විදිහට Trackerbot එකෙන් දෙන්නේ right මෙන්න මේකෙන් use කරලා ඔයාට පුළුවන් ඔයාගේ US එක ඇතුලේ මොන හරි sell කරන US වලින් ඇතුලෙන් මොන හරි sell කරනවා නම් මෙන්න මේ විදිහට මේක අප්ඩේට් කරගන්න පුළුවන් කියලා. එතකොට අර හැම වෙලේම කියනවා වගේ flag කියන දේ නැති වෙනවා. ඉතින් ඒක අප්ඩේට් කරන විදිය ඒගොල්ලන්ගේ වීඩියෝ එකක තියෙන පොඩි දෙයක් මම ඒක පෙන්නන්න. ඒ විදිහට බොහොම ලේසියලි ඉන්ටග්‍රේට් කරගන්න පුළුවන්. මේ කියලා තියෙන විදිහට ඒගොල්ලන්ගේ ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා යම් පෙන්නනවා අර කලින් වීඩියෝ එකේ තිබ්බා වගේම ඔප්ෂන් එකක් තියෙනවා eBay settings වලට එතනට ගිහිල්ලා ඇත්තටම මේක එක්ස්ප්ලেইন කරන්න දෙයක් නැහැ යා කරන දේ තමයි තියෙන්නේ එතකොට මෙතන තියෙනවා ඒක කන්වර්ට් වෙන විදියයි ඔක්කොම ටික ඒකට ගිහිල්ලා එතන දැන් මේ විදිහට highlight කරලා පෙන්නනවා වගේම easily එතන කන්වර්ට් කරගන්න විතරයි තියෙන්නේ ඒතර AliEx මොනවාද USA අර මම කියපු විදිහට ඒ තියෙන area එකක තියෙන එකක් නම් ඒ තියෙන location එක
තියෙන එක නම් BCE tracking වලට ඒක convert කරගන්න පුළුවන්. ඉතින් ඒක address එක දාන විදියත් මෙයා පෙන්නනවා මෙතනදී ඇත්ත address එකක් අරගෙන ඉතින් ඒ විදියටම ඔයාගේ එතකොට ඒක address එක දැම්මම ඒක ඇමරිකාවේ තියෙන location එකක්. USA location එකක් විදිහට තමයි ඒක ගණන් ගන්නේ. මේක example එකකුත් මම මෙතනින් පෙන්නනවා. ඒතකොට බොහොම easily ඒක ඔයාලට add කරගන්න පුළුවන් USA වලම තියෙන stock එකක් විදිහට. ඉතින් මේ stock එක තමයි අපිට වැදගත් වෙන්නේ අපේ item location එක කොතනද කියන. ඉතින් අතන මේ address එක add කරන තැනට යන්නේ. එතනදී යා Google එකෙන්ම අරගෙන පෙන්නනවා example එකක් කොහොමද ඒක street එක දාන්නෙත් කොහොමද කරන්න කියලා මෙන්න මේ විදිහට කලින් address එක තියෙන එකක් ඒ අරගෙන තියෙනවා Pine Bluff Street department එකේ තියෙන එකක් ඒ address එක අරගෙන ඒක එතනට add කරන එක තමයි කරන්නේ. ඉතින් මේ විදිහට ගන්න ඕන තරම් addresses තියෙනවා මේක ඇතුලේ. ඉතින් refer කරා නම් easily ගන්න පුළුවන්. එතකොට අර item location එක US එක ඇතුලේ බොහොම specifically save වෙනවා. ඉතින් මේ විදිහට ප්‍රාන්ත දාගෙන යා street එක දාගෙන තමයි කරන්නේ. පෙන්නන්නේ example එක. ඉතින් ඒක බොහොම සිම්පල් මෙතඩ් එකක්. ඉතින් ඒක එතකොට මේක ඇතුලේදී කෙලින්ම කන්වර්ට් කරලා දෙනවා Trackerbot එක ඇතුලෙන්ම ඔයාගේ item location එකට හසු වෙන zip code එකක් විදියට. මේක සොලියුෂන් එකක් විදිහට දකින්න සොලියුෂන් එකක් විදිහට ගන්න ඒක ඇමරිකාව ඇතුළේ US stocks කර තියෙන කට්ටිය කරනවා නම් අපි දන්නවා බිස්නස් එක ඉවෝල්ව් වෙනකොට ඉදිරියට යනකොට අපි චයිනා වල වගේ නමයි US වල stocks උත් කරනවා. ඒතකොට චයිනා ඉන්න සෙලර් කෙනෙක්ගෙන් අපිට ඇඩ්‍රස් එක ගන්න අපහසුතාව තියෙනවා. එතකොට මේ වගේ දෙයකින් eBay එකත් රෙක්ටිෆයි කරගන්නවා ලොකේෂන් එක අපිටත් ප්‍රශ්නයක් නැතුව ඒක මේව කරගන්න පුළුවන්. ඉතින් Trackerbot එකේ සොලියුෂන් එකක් විදිහට දීලා තියෙනවා. ඉතින් Tamanට කොච්චර දුරකට මේකද කරන්න පුළුවන් කියන එක වයිස්ලි හිතලා මේව කරන්න. මොකද මේක කාර්ව පුෂ් කරන්නේ මේක බයි කරන්නත් මේක මේව කරන්න කියලා තමන්ට අවශ්‍ය හැටියට තමන්ට අවශ්‍ය වෙන විදිහට කොච්චර යූස්ෆුල්ද කියන එක තමන් තීරණය කරලා බලන්න. අනිත් දේ තමයි පටන් ගන්න කෙනෙක් කවදාකවත් මේව දේවල් කරන්න යන්න එපා. කරගෙන යද්දි තමයි යාට තේරෙන්නේ රයිට්. මම දැන් චයිනා වල ස්ටොක් එකෙන් US ස්ටොක් එකට යන්න ඕන. මෙන්න එතකොට මේක සොලියුෂන් එකක් විදිහට දකින්න පුළුවන්. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එක ගීපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා, යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධි විදිහට අපිට ජයන් ජය. and all the very best. bring more to Sri Lanka. happy selling.